තව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් මහණෙනි, එකල මා මුවෙක් වෙලා ඉඳලා. මුවෙක් වෙලා ඉඳලා රජ්ජුරුවන්ට මුවව අල්ලන්න ඕන කමට කැලේම වට කරලා උද්‍යානයට ගෙනාවා කියනවා. උද්‍යානයේ තනකොළ හදලා කන්න බොන්න තියලා දැන් මුවෝ ටික නඩත්තු කරනවා. එක එක මුවා දවසට දඩයම් කරනවා. දවසක් බෝධිසත්ව මුවා ඔකට අහු වෙලා පැන ගන්න පාරක් හම්බ වෙලා. පින්වත් මහණෙනි, මගේ පය එසවුන්නේ නෑ කියනවා අර පැන ගන්න පාරට. රජ්ජුරුවන්ගේ තනකොළ කාලා කොහොමද මං පැනලා යන්නේ කියලා. හොරෙන් පැනලා ගිය කොල්ලෝ කෙල්ලන්, කොල්ලෝ නෙවෙයි කෙල්ලන්ද. ගොඩාක් ඉතින් පින් කරන්න ඕනෑ. ඇයි උඹලගේ පය එසවුණානේ ගෙදරින්. හැදෙන්නයි මේ කියන්නේ. දුක් වෙන්න නෙවෙයි. ඒ මෝඩකම නොදැනගෙන මැරෙන්න නෙවෙයි. දැනගෙන මැරෙන්න. දැන් මේ හදාගන්න බැරි එකක්ද කියන්නේ හදාගන්න පුළුවන් නිසාද මේ කතා කරන්නේ? හදාගන්න පුළුවන් එකක්. ආය ගින්දර දෙන්න එපා. ආය දුක් දෙන්න එපා. පින්වත් මහණෙනි, මට ඒ පාරෙන් පැනලා යන්න හිතුන්නේ නෑ කියනවා රජ්ජුරුවන්ගේ තනකොළ කාපු එක මතක් වෙනකොට. ඉතින් කොහොම සත්පුරුෂ කමක්ද, කොහොම කෙලෙහි ගුණයක්ද එහි බුදු හිතක ඇති වෙලා තියෙන්නේ. ඒ නිසා පින්වත් මහණෙනි, සම්බුදු බවට පත් වී වජිරාසනෙන් නැගිටිද්දී බණ කියන්න යන්න හිතුන්නේ නෑ කියනවා බෝධියට කෙලෙහි ගුණ දක්වන්න නැතුව. මාගේ ශාස්තෘන් වහන්සේ ආශ්චර්යයි. මාගේ ශාස්තෘන් වහන්සේ අద్භූතයි. මාගේ ශාස්තෘන් වහන්සේ මහා ගුණවතානං වනසේක. මහා කෙලෙහි ගුණයෙන් සුශෝභිත වනසේක. ඒ බුදුරජාණන් වහන්සේ මට සරණ යන්න ලැබුණා. ඒ නිසා ඒ බුදුරජාණන් වහන්සේගේ පිහිට අපිට ගන්න ඕන. අපේ නැති දේවල් තියෙන කෙනෙක්ගෙන් ගන්න ඕනන්නේ. අපිට කෙලෙහි ගුණ නැත්තම් කෙලෙහි ගුණය වැගිරෙන බුදුරජාණන් වහන්සේගෙන් ගමු ඒ කෙලෙහි ගුණ. ඒ තමයි මේ බණපදෙන් ඔයාලට ඒ ධර්මයේ සමීප කරන්නේ කෙලෙහි ගුණේ ගන්න.